අවුරුද්දත් ඇවිල්ලා නේ. හැබැයි අපිට අතීතය අමතක කරලා. ඉස්සර තමයි බං අපිට අවුරුදු තිබ්බේ. අම්මයි තාත්තයි හම්බ කරන කාලේ අපි කොච්චර සතුටින් හිටියද? අම්මයි තාත්තයි එක්ක රස කැවිලි ටිකක් හදාගෙන හිනා වෙලා කිරි උතුරපු කාලේ මතක නැද්ද? කොළඹට වෙලා ඔබට දුක නැද්ද ඔහොම ඉන්න? ගමට එන්න. මේ අවුරුද්දටවත් ගමට යන්න. පොඩි වෙලාවක්වත් නැද්ද ඔයාට ඉතුරු වෙලා? ගමට ගිහිල්ලා අම්මත් එක්ක අවුරුදු සමරන්න. සල්ලි නෙමෙයි බං ජීවිතේ. සතුටයි ජීවිතේ. මේ මිනිස්සු ජීවත් වෙන අන්තිම අවුරුද්දක් දන්නේ නෑ මේක. ඒ නිසා ඔය කොළඹ කරන රැකියා ටික පැත්තකට දාලා අම්මලත් එක්ක මේ පාර අවුරුදු සමරන්න. අම්මා ආසයි හිනා වෙලා ඉන්න. තාත්තා ආසයි ළමයි එක්ක ඉන්න. අවුරුද්දත් ඇවිල්ලා නේ. හැබැයි අපිට අතීතය අමතක කරලා. ඉස්සර තමයි බං අපිට අවුරුදු තිබ්බේ. අම්මයි තාත්තයි හම්බ කරන කාලේ අපි කොච්චර සතුටින් හිටියද? අම්මයි තාත්තයි එක්ක රස කැවිලි ටිකක් හදාගෙන.